ගුඩ් මෝර්නිං යාළුවනේ. කොහොමද ඔයාලට? පොසොන් එකට දන්සැල් කාලා දැන් සතුටෙන් නේද ඉන්නව ඇත්තේ? ඉතින් කොහොමද පොසොන් එක හොඳයිද ඔක්කොම? ඉස්සර දන්සැල් ගොඩක් තිබුණා නේ? ඉතින් ඒක නෙමෙයි මං කියන්න ආවේ. ඔයගොල්ලෝ දන්නවද? මේ ලෝකෙ වැඩියෙන්ම අපිට රිද්දන්නේ අපි ගොඩාක් ආදරය කරන, අපි ගොඩාක් විශ්වාස කරන, ඇස් දෙක වගේ විශ්වාස කරන ආදරය කරන කට්ටිය තමයි අපිව ගොඩාක් රිද්දන්නේ. ඒ එකපාරක් හිත රිදුනාට පස්සේ එහෙම කෙනෙක්ගෙන් ආයේ හිත හදාගන්න ගොඩාක් අමාරුයි නේද? මට නම් එහෙමයි. ඔයගොල්ලන්ටත් එහෙම නේද? වෙලාවකට හිතෙනවා මිනිස්සු මෙච්චර ආදරය කරද්දි ඇයි එහෙම වංචා කරන්නේ, හොර වැඩ කරන්නේ කියලා. ඉතින් ඔයගොල්ලොත් මට කමෙන්ට් එකක් දාන් යන්න. අනේ ප්ලීස් කවුරුත් නරක කමෙන්ට් නම් දාන්න එපා. මගේ වීඩියෝ බලන්න බැරි නම් ඒවා බලන්න නැතුව ඉන්න, නරක කමෙන්ට් නම් දාන්න එපා. හරිද? ඔක්කොටම බුදු සරණයි. කමෙන්ට් එකක් දාන් යන්න. බයි.